මාලිමාව JVP කියනකොටම බොරු තමයි කියලා. දැන් බොරු කීම කලාවක් නම් ලංකාවේ ඉන්නව පිකාසෝලා ගොඩක්. මාලිමාවේ ගත්තොත් කට ඇරියොත් බොරු තමයි. දන්නවා මුළු දක්ෂිණ අධිවේග මාර්ගෙම එකම එක රෙස්ට් ඒරියා එකයි තියෙන්නේ. ඒ රෙස්ට් ඒරියා එක අවුරුදු 99 ක රුපියල් 10,000කට බදු අරන් තිබෙන්නේ. අවුරුදු 99 රුපියල් 10,000කට බදු දීලා තිබෙන්නේ රාජපක්ෂලා. අද අපිට බණ කියන්නේ. තුමා. බිමල් රත්නායක මහත්තයා කියනවා ඉන්ටර්චේන්ජ් එක. එහෙම නැත්නම් හයිවේ එකේ රෙස්ට් ඒරියා එක. එහෙම නැත්නම් සර්විස් ඒරියා එක සේවා සපයන්න හදවපු ඒ ඒරියා එක බදු දීලා තියෙන්නේ අවුරුද්දකට රුපියල් 10,000 ගානේ අවුරුදු 99කට බදු දීලා තියෙනවා කියලා විශාල මතයක් රට තුළ නිර්මාණය කරලා තියෙනවා. හැබැයි මේක ඇහූ ගමන්ම මේ මෙතුමාගේ ප්‍රකාශය අහපු ගමන්ම සමාජ මාධ්‍යයේ ඉන්න අර ජෙබයියෝ ටික දිගින් දිගටම ෂෙයා කරනවා මහින්ද රාජපක්ෂ මහත්තයා රුපියල් 10,000කට තමන්ගේ ගජමිතුරෙකුට මෙන්න මේ සර්විස් ඒරියා එක බදු දීලා තිබුණා කියලා. හැබැයි ඇත්ත කතාව මීට හාත්පසින්ම වෙනස් කාරණයක්. ඒක තමයි හයිවේ එක හදන වෙලාවේ. හයිවේ එක හදන වෙලාවේ RDA එකට සතු ඉඩම් තියෙනවා. මේ RDA එකේ සතු ඉඩම් දෙකකින් තමයි පස් කපන්නේ. මේ පස් කපලා මුඩු බිමක් පස් කපලා විශාල වලක් බවට පත් වෙලා තිබුණා. ඊට පස්සේ ඒ හයිවේ එකට අවශ්‍යතාවයක් එනවා තෙල් ගහ ගන්න, ඒ වගේම රෙස්ට් එකක් ගන්න, ඒ වගේම ආහාර ගන්න ඕන නම් තැනක් අවශ්‍ය වෙලා තියෙනවා. මේ අවස්ථාවේදී රජය විසින් එහෙම නැත්නම් RDA එකෙන් යෝජනා කරනවා රජයේ 100ට 100ක් අයිති සමාගමක් වෙන ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් සමාගමට මේ ඉඩම ලබා දෙන්න. මේ අර පස් හාරපු ඉඩම ශ්‍රී ලංකන් ඉන්ෂුරන්ස් සමාගමට RDA එකෙන් බද්දට ලබා දෙනවා. ඊට පස්සේ එක පැත්තකට මිලියන 400 බැගින් මිලියන 800ක් ශ්‍රී ලංකන් ඉන්ෂුරන්ස් එකෙන් වියදම් කරලා හදනවා රෙස්ට් ඒරියා එකයි ෂෙඩ් දෙකයි. මේකේ කඩ එක පැත්තක කඩ 34ක් තියෙනවා. එක පැත්තක ඉන්ධන පිරවුම් හල් එකක් තියෙනවා. මේ වගේ කඩ 34යි ඉන්ධන පිරවුම් හල් දෙකක් එක්ක බිල්ඩින් දෙකක් හදනවා ශ්‍රී ලංකා රක්ෂණ සමාගමේ. එතකොට මේක මහින්ද රාජපක්ෂ මහත්තයා කාගේවත් නෙවෙයි. ශ්‍රී ලංකන් ඉන්ෂුරන්ස් කියන්නේ නාමල් රාජපක්ෂ මහත්තයාගේවත් මහින්ද රාජපක්ෂ මහත්තයාගේවත් එකක් නෙවෙයි. ඒක 100ට 100ක් රජයට අයිති. රජයට අයිති සමාගමක්. මේ සමාගමට තමයි RDA එකෙන් බදු ලබා දෙන්නේ. ඊට පස්සේ මේ දෙක හදලා මේ දෙකම ශ්‍රී ලංකන් ඉන්ෂුරන්ස් සමාගම හරහා බදු මුදල් බද්දට ටෙන්ඩර් කැඳවලා Tamanට ටෙන්ඩර් කැඳවලා ඒ සඳහා කඩවලට සුදුසු පුද්ගලයන් සොයා ගන්නවා. ඒ හදපු වෙලාවෙත් කෝටි ගානක ආදායමක් ලැබුණා ශ්‍රී ලංකන් ඉන්ෂුරන්ස් සමාගමට. ඒ හදපු මොහොතේ ඒ වෙලාවෙත් කෝටි ගානක් බදු මුදල් ලැබුණා. ඒ ආහාර සපයන ඒවයි, ඒ ඉන්ධන සපයන ඒ ආයතන වලින් කෝටි ගානක් බදු මුදල් ලැබෙනවා. ඊට පස්සේ 2018 වෙනකොට යහපාලන ආණ්ඩුව ඇවිල්ලා ඒක ශ්‍රී ලංකන් ඉන්ෂුරන්ස් එකටම අනුබද්ධිත තව වෙනම ආයතනයක් හදලා තියෙනවා. ඒකත් 100%ක් රජයේ. ඒක හරහා තමයි ඒක 2018 දී ඒක හරහා තමයි මේ වෙද්දි පාලනය වෙන්නේ. හැබැයි මේක රජයට සම්පූර්ණ අයිති එකක්. ඒක හින්දා බිමල් රත්නායක මහත්තයාගේ ඉල්ලීමක් කරනවා එක්ක ඔබතුමා නොදැනුවත්වද දැනුවත්වද එහෙම නැත්නම් ඔබතුමාව මේ දැනුම් දෙන නිලධාරීන් ගැන පරීක්ෂණයක් කරන්න. එහෙම නැත්නම් ඔබතුමල්ලා හිතා මතා හැම සතියෙම කන්ටේනර් ටික හෝදන්න බැරි වෙනකොට, සහල් වංචාව හෝදන්න බැරි වෙනකොට, මේ ලුණු වලින් වෙන වංචා හෝදන්න බැරි වෙනකොට බොරුවට රාජපක්ෂවරුන්ට චෝදනා එල්ල කරලා රට තුල අර මං කිව්වා වගේ ජෙබයියෝ ටික සතුටු කරලා සමාජ මාධ්‍ය පිනවන එක දැන්වත් නවත්තන්න..